අයිබෝවන් ඔය මේක තුලා ඉන්නේ Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝවක් එක. ඉතින් ඔන්න නැවතත් වසරක් අවසාන වේගෙන යනවා Apple ලගේ ක්‍රමයට අනුව. ඒ කියන්නේ අපි දන්නවා Apple හැම පාරම අලුතෙන් ස්මාර්ට්ෆෝන් එකක් රිලීස් කරන්නේ අගෝස්තු අවසානයේ සැප්තැම්බර් මුල වගේ. ඉතින් මේ විදිහටම 2020 සඳහා නිකුත් වෙන iPhone එක රිලීස් වෙන තව මාස කිහිපයක් එහෙම නැත්නම් දවස් කිහිපයක් විතර ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් මම දන්න මේ විදිහට Apple users Apple fans ලා ගොඩක් ආසාවෙන් ඇති ඊළඟ iPhone එක කොයි වගේද කියලා දැනගන්න. ඔය මේ විදිහට දන්න මම ආසර්ෂ මාස 10ක් 11ක් විතර මේ වෙද්දී iPhone 11 Pro Max එක පාවිච්චි කරනවා. මේක තමයි ශ්‍රී ලංකාවේ පළවෙනිම iPhone 11 Pro Max එක. ඉතින් පළවෙනිම review එක මම YouTube එකේ අරගෙන ආවා. එතන ඉඳගෙන මේ වෙද්දී මේ ජූලි මාසේ මේ වෙනකන් එක දිගට මම මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරා. ඒත් එක්කම මේ මෑතකදී iOS 14 එක රිලීස් වුණා. මේ iOS 14 එක තවදුරටත් අර Android වල තිබිච්ච features අර iOS users ලා නිතරම කියපු දෙයක් තමයි මේ දේවල් මේකේ නැහැ. එහෙම නැත්නම් Android users ලා අනේ සමච්චලට ලක් කරපු කාරණා ටිකක් තිබුණා. මේ වගේ අර Android වල තිබිච්ච ගොඩක් වැදගත් features ප්‍රමාණයකුත් අලුතෙන්ම iPhone එකට එකතු වුණා software විදියට. ඊළඟට තමයි iPhone එක රිලීස් වෙන්නේ. ඉතින් මේ iPhone එක ඇත්තටම මයින් අප්ග්‍රේඩ් එකක් එන්න ඕනේ. මොකද අපි දන්නවා අවුරුද්දක් තමයි Apple ලා ටිකක් ලොකු අප්ග්‍රේඩ් එකක් රිලීස් කරන්නේ. ඉතින් ගිය අවුරුද්දේ ලොකු අප්ග්‍රේඩ් එකක් රිලීස් කරා iPhone XS Max එක ඉඳගෙන 11 series එකට එද්දි. කොහොම නමුත් 11 series එක ඉඳන් iPhone 12 series එකට නැවතත් යනවා කියන්නේ මේක මයින් අප්ග්‍රේඩ් එකක් වෙන්න පුළුවන්. ඉතින් මේක වෙනස් වුණා ඇත්තටම මේ විදිහට තමයි කලින් මෙච්චර අවුරුදු ගාණක් ආවේ. නමුත් සමහරක් වෙලාවට මේක වෙනස් වෙන්න පුළුවන්. කොහොම නමුත් මයින් අප්ග්‍රේඩ් එකක්ද එහෙම නැත්නම් ටිකක් ලොකු අප්ග්‍රේඩ් එකක්ද මේ ගැන අද මේ වීඩියෝ කතා කරනවා. වීඩියෝ අන්න දෙරගෙන මතක ෂෙයා කරලා පල්ලතට ඔබට subscribe බටන් press කරලා Geek YouTube channel එකට දිගටම එකතු වෙලා හිටියොත් මේ වගේ වීඩියෝස් වා ගාඩම ඉස්සරහට ගෙන්න ගන්න හැකියාව තියෙනවා. මට වඩා ඔයා දන්න දේවල් ඔයාත් හිතන දේවල් අනිවාර්යෙන් අපි කතා කරමු පල්ලත තියෙන comment section එකේ. වීඩියෝ පටන් ගන්න කලින්ම කියන්නනේ මේ වීඩියෝ මම සම්පූර්ණයෙන්ම සකස් කරන්නේ rumors අනුව. එහෙම නැත්නම් මේ වෙදිත් එළියට ඇවිල්ලා තියෙන දැනගන්න හම්බෙන විස්තර අනුව. ඉතින් මේ දේවල් ගොඩක් දුරට ඇත්ත වෙන්න පුළුවන්. ආසන්න 70ක් 80ක් උඩරම 100ක් දක්වා යන්න පුළුවන්. ඉතින් ඉස්සරහට වෙනස් වෙන දේවල් මම මගේ social media pages වල අරන් එනවා. ඒක නිසා Geek Facebook සහ Instagram එකේ follow කරලා එකතු වෙන්න අමතක කරන්න එපා. ඉතින් ප්‍රධාන විදිහට models 4ක් release වෙන නියමිතයි. අපි දැක්ක iPhone 11, 11 Pro, 11 Pro Max කියන models තුන තමයි 2019 වසර සඳහා ආවේ. නමුත් මේ අවුරුද්ද ප්‍රධාන models 4ක් එනවා. මෙතනදී අපි දැක්ක iPhone 11 කියන model එක තමයි ටිකක් budget range එකට ආවේ. ඇත්තටම මේක budget ෆෝන් එකක් නෙමෙයි. නමුත් අපිට Apple like ක්‍රමයකට budget නැත්නම් mid range කියලා හඳුන් ගන්න පුළුවන් විදිය ස්මාර්ට්ෆෝන් එකක් විදියට iPhone 11 series එක හඳුන් ගන්න පුළුවන්. හරියට 10R එක පස්සේ ආපු ස්මාර්ට්ෆෝන් එක වගේ. ඉතින් iPhone 11 එකට විදියට ඒ වෙනුවට එනවා iPhone 12 එක. ඒත් එක්කම කලින් අපි දැක්ක iPhone 11 Pro Max, ඒ වගේම iPhone 11 Pro කියලා දෙකක් ආවා. මේ විදිහට iPhone 12 Pro Max, ඒ වගේම iPhone 12 Pro කියලා එනවා. ඒ වගේම අර කලින් තිබිච්ච මේ මොඩල්ස් තුන විතරයි කලින් අවුරුද්ද ඇවිල්ලා තිබුණේ. හැබැයි මේ අවුරුද්දේදී මාර කලින් බජට් එක මිඩ් රේන්ජ් කියලා කිව්ව iPhone 12 එකට අමතරව iPhone 12 Max එකක්. එහෙම නැත්නම් ඒකෙම ටිකක් ලොකු ස්ක්‍රීන් එක ලොක් කරපු version එකකුත් අමුතුවෙන් එනවා. ඉතින් මේ විදිහට තමයි මොඩල්ස් 4 හැදිලා තියෙන්නේ. මේ අවුරුද්දේ තියෙන වැදගත්ම දේ තමයි Apple A14 Bionic chip එක එනවා. මේ chip එකෙන් තමයි මේ devices හතරම පණ ගැන්වෙන්නේ. අපි දන්නවා Apple ලගේ Bionic chipsets සෑහෙන advanced. ඉතින් අවුරුද්දක් පාසා මේගොල්ලෝ අලුතෙන් chipset එකක් එකතු කරනවා. ඉතින් මේ chip එක සකස් කරලා නියමිතලා තියෙන TSMC කියන ආයතනයේට ඒගොල්ලෝ මේ විදිහට announce කරලා තියෙනවා ඒගොල්ලෝ 5 nanometer chip එකක් සකස් කරමින් ඉන්නේ. අනිවාර්යෙන් මේක Apple ලගේ A14 Bionic chip එක වෙන්න ඕනේ. මේ දින rumors වලට අනුව 15%ක් විතර performance වැඩි වෙනවා මේ chip එකත් එක්ක. ඒත් එක්කම 30%ක් විතර battery efficiency එක වැඩි වෙනවා. ඉතින් අපි කලින් අවුරුද්ද ගැන හිතුවොත් ඔයා දකින්න ඇති Appleට පුළුවන් වුණා මාර විදියට battery එක සෑහෙන හොඳට දියුණු කරන්න. මොකද iPhone XS Max එක වෙනකම් මං කරපු ලොකුම චෝදනාවක් තමයි iPhones වල battery එක සෑහෙන අවුල් කියන එක. හැබැයි මම මේ වෙද්දි මං කිව්ව විදිහට මේ ෆෝන් එක මාස 11ක් විතර පාවිච්චි කරනවා 11 Pro Max එක. මම මේකේ battery ගැන සෑහෙන සතුටු වෙනවා. ඉතින් ඒක නිසා පැහැදිලිවම battery improvements පැහැදිලිවම 11 series එකට එකතු කරලා තිනවා. මේකටත් වඩා තවත් 130කින් විතර වැඩි වෙයි කියලා අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් iPhone 12 series එකට එද්දි. මේ පාර iPhone එකේ charge එකක් එක්ක එන්නේ නැහැ. ඉතින් මේක ගොඩක් users ලාව ටිකක් තරහ ගස්සන්න පුළුවන්. මොකද Apple එකත් වෙනම විකුණනවා නේද කියලා. ඒක Apple ලගේ හැටි. ඉතින් මේ අවුරුද්ද ඉඳගෙන අපිට power adapter එකක් හම්බෙන්නේ නැහැ. නමුත් braided USB cable එකක් තියෙනවා කියලා rumors වල කියනවා. ඒ කියන්නේ braided කියන්නේ nylon වගේ දෙයක් පාවිච්චි කරලා වටේට cable එක වටේ තියෙන. ඒක නිසා cable එක කැඩෙන්නේ නැති වෙන ගොඩක් වෙලාවට මේ cable එක iPhone cables කැඩෙනවා කියලා ගොඩක් දෙනෙක් complain කරන නිසා ටිකක් ශක්තිමත් cable එකක් එයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන්. මේක type C ඉඳගෙන lightning වලට යන්නේ. ඉතින් type C වලින් ඉඳගෙන lightning වලට යන cable එකක් හම්බ වෙනවා කියන අනිවාර්යයෙන්ම type C port එකක් එන charge එකක් තියෙන්න ඕනේ. ඉතින් මෙහෙම charge එකක් අනිවාර්යයෙන්ම හම්බුනේ iPhone 11 Pro series එකේදී විතරයි.
ඉතින් ඒකේ තේරුම iPhone 11 Pro series එකේ හැර 12ට වෙනකන් යනවා නම් ඔයාලට සිද්ධ වෙනවා තවත් රුපියල් 10-20000ක් දීලා Apple ලගේ charge එකක් කරගන්න. එහෙම නැත්නම් fast charge එකක් කරගන්න. ඉතින් එහෙම නැති වුණොත් Apple විශ්වාස කරන නැති මේදී type C port හැමතරම තියෙන නිසා ඒක ප්‍රශ්නයක් වෙන එකක් නැහැ කියලා ඔයා හිතන දේ අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඊට අමතරව 20W fast charge එකක් ගැන කතාවට ලක් වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම Apple ලා කලින් අවුරුද්ද දීලා තිබිච්ච charge එක සෑහෙන්න හොඳයි. box එකේ මෙච්චර කාලයක් fast charge එකක් කිව්වේ නැහැ. නමුත් 11 series එකේ fast charge එකක් box එක ඇතුලේ pack කරලා ඉවලා තියෙන නිසා මේක සෑහෙන යූස්ෆුල්. ඉතාමත්ම එකකින් iPhone එක charge කරන්න හැකියාව ලැබුණා. හැබැයි මේ පාර 20W charge එකක් ගැන කතා කරන මේ charge එක box එක ඇතුලේ එන්නේ නැහැ කියලා තමයි දැනගන්න හම්බෙන්නේ. මේක වෙනම මිලදී ගන්න වේවි. ආසන්න වශයෙන් $80ක් 100ක් වගේ ගානකට මේක සෙල් වෙවි. කියන්නේ ලංකාවේ මුදලේ රුපියල් 15000ක් 20000ක් අතර වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඊළඟ දේ තමයි notch එක. notch එක තරම පුංචි වෙයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන්. නමුත් අර අපි මේ විදිහට renders වල එක leaks වල දක්න තරම් ගොඩක් පුංචිම notch එකක් නෙමෙයි. නමුත් යම් තාක් දුරකට මේක පුංචි වෙයි කියලා අපිට බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන්. iPhone එකේ colours විදිහට ප්‍රධාන විදිහටම කළු ඒ වගේම නිල් මේක navy blue වගේ නමක් කේවි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ වගේම gold වගේම purple වගේ කලර් එකක් තියෙනවා. ඉතින් නේද කියනවා මේක room එකක් මේක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් navy blue කියන කලර් එක ගොඩක් දුරට ස්ථිරයි. ඒ වගේම black සහ gold කියන කලර්ස් දෙකත් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් ඒවි. දැන් තමයි වැදගත්ම දෙයක් කතා කරන්නේ. ඉතින් අපි දන්නවා සාමාන්‍යයෙන් iPhone එක ලස්සනට rounded edges එක තමයි වටේ සකස් කරලා තියෙන්නේ. ඉතින් මේක අපිට කීලත් මේ වගේ කෙලින් තියන්න විදියක් නැහැ. ඉතින් ඒක තමයි තියෙන විශේෂත්වය. ඉතින් අතර ගොඩාක්ම comfortable. හැබැයි iPhone 12 series එකේ ඉඳගෙන මේ වගේ flat edge එකක් තමයි බලාපොරොත්තු වෙන්න පුළුවන් ඉන්නේ. ඒක නිසා අපිට කිසිම ප්‍රශ්න නැතුව මේසයක් උඩ උනත් කෙලින් තියන්න පුළුවන් tripod එකක් මොකුත් පාවිච්චි නොකර. ඉතින් මේ වගේ flat edge එකක් තමයි අපිට බලාපොරොත්තු වෙන්න වෙන්නේ. ඉතින් මේක personally ඔයගොල්ලන්ගේ කොයි වගේ මතයක් තියෙද්ද දන්න. ඉතින් මම පෞද්ගලිකව මේක ආස නැහැ. ඉතින් මේක නිසා තමයි මම වැඩි Nokia smartphones වලට අකමැති වෙන්න හේතුවක් උනේ. ඉතින් කොහොම නමුත් මේ වගේ දේ තමයි අපිට ඩිසයින් එක තමයි iPhone 12 series එකේ බලා ගන්න හම්බෙන්නේ. හරි අපි දැන් iPhone models 4 ගැන කතා කරමු. පළවෙනි model එක තමයි iPhone 12. මේක අඟල් 5.4ක ඩිස්ප්ලේ එකක් එක්ක එන්නේ. මේක OLED ඩිස්ප්ලේ එකක්. ඒ වගේම 475ක විතර PPI එකක් අපිට බලා ගන්න හම්බෙනවා. මේ කියන කතාව ඇත්තනම් iPhone 11 එකට සාපේක්ෂව මේක සෑහෙන හොඳ වෙන ඩිස්ප්ලේ එක. ඉතින් විශේෂයෙන් මේ ඩිස්ප්ලේ එක සකස් කරන්නේ Samsung ආයතනයේ. ඉතින් සාමාන්‍ය විදිහට ඇලුමිනියම් ෆ්‍රේම් එකක් එක්ක A14 Bionic chip එකත් එක්ක මේ වගේ 5G support එකත් එක්ක තමයි devices හතරම එන්නේ. මේ හැම දෙයක් එක්කම තමයි මේ smartphone එක ලැබෙන්නේ. RAM එක 4GB විදිහට ලැබෙන්නේ. ඒ වගේම 128GB සහ 256GB විදිහට storage options දෙකක් එනවා. මෙතන 128GB model එක $649ක් ආසන්න වශයෙන් ලංකාවට රුපියල් 1,30,000ක් 1,40,000ක් අතර මුදලක් වේවි. ඒ වගේම 256 storage එකේ එන device එක අපිට මිලදී ගන්න හැකියාව තියෙනවා $750කට ආසන්න වශයෙන් රුපියල් 1,50,000ක් විතර මුදලක් මේක වේවි. iPhone 12 Max එක හැමදේම වගේ සමානයි. ඩිස්ප්ලේ එක වෙනස් වෙනවා. ඩිස්ප්ලේ එක අඟල් 6.1ක OLED panel එකක් හම්බෙන්නේ. pixel density එක 460ක් වගේ වෙන්නේ. ඉතින් මේකේ තර කලින් කිව්ව දේවල්ම තමයි මේකේ storage options දෙකයි 128GB වගේම 256GB. මෙතන 128GB එක $749ක්. එහෙම නැත්නම් රුපියල් 1,50,000කට ආසන්න මුදලකට අරගන්න පුළුවන්. ඒත් එක්කම GB 256 model එක $849ක්. ඒ කියන්නේ ආසන්න වශයෙන් රුපියල් 1,70,000කට 80,000කට විතර මිලදී ගන්න පුළුවන් වේවි. දැන් තමයි ඇත්තටම flagship smartphones දෙක. ඒ තමයි iPhone 12 Pro සහ 12 Pro Max. අපිට iPhone 12 Pro එකේ බලා ගන්න අපිට අඟල් 6.1ක ඩිස්ප්ලේ එකක්. විශ්වාස කරනවා මේක Hz 120ක ඩිස්ප්ලේ එකක් වේවි කියලා. ඉතින් මේ පාර මේක ලබා දිය යුතුමයි. ගොඩාක් දෙනෙක් විශ්වාස කරනවා සමහරක් අය ඉන්නේ නැහැ කියන. නමුත් මට පෞද්ගලික ලොකු විශ්වාසයක් තියෙනවා අනිවාර්යෙන් මේ ඩිස්ප්ලේ එක වේවි කියලා. Hz 120ක මේක ගැන මම කලින් වීඩියෝ එකක කතා කරලා තියෙනවා මොනවද මේ refresh rate Hz කියන්නේ කියලා. ඒ වීඩියෝ එක බලලා නැත්නම් ඔයාලට පුළුවන් මම පල්ල description එකේ link එකක් දාලා තියන්න. ඉතින් මෙතන ප්‍රධාන කැමරාස් තුනක් එනවා. කලින් කතා කරපු smartphones දෙකේ කැමරා දෙකයි ඉන්නේ. නමුත් මෙතන කැමරාස් තුනක් එක්ක LiDAR sensor එකක් එනවා. එහෙම නැත්නම් depth එක calculate කරන්න පුළුවන් ඉතින් sensor එකක් එනවා. මේ LiDAR ගැනත් මම කලින් කතා කරා මම self driving cars ගැන හදද්දී. ඉතින් ඊට සමානම වගේ concept එකක් තියෙන්නේ. ඉතින් මෙතනදී ප්‍රධාන එතකොට අපිට බැලුවමට quad camera වගේ setup එකක් බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් 12 Pro Max එකෙත් අපිට මේ විදිහම setup එකක් බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඊට අමතරව මම කලින් කිව්ව storage options දෙකට අමතරව 512GB එකකුත් මෙතන දෙනවා. ඉතින් අපි මිල ගණන් ගැන කතා කරොත් $999කට අපිට පුළුවන් 128GB එක මිලදී ගන්න. ආසන්න වශයෙන් මේ device එක රුපියල් 2,02කට විතර ශ්‍රී ලංකාවේ මිලදී ගන්න පුළුවන් ඒවි. 256GB version එක අපිට $1,99කට මිලදී ගන්න පුළුවන්. ඒ කියන්නේ ආසන්න වශයෙන් රුපියල් 2,10,000ක් විතර වේවි. ඊට අමතරව අවසාන මොඩල් එක $1,299කට 512GB එක අරගන්න පුළුවන්. මේ වගේ ආසන්න වශයෙන් රුපියල් 2,50,000කට කිට්ටු වේවි. අවසාන මේක iPhone 12 Pro Max. මේ ස්මාර්ට්ෆෝන් එක අඟල් 6.7ක ගොඩක් ලොකු ඩිස්ප්ලේ එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා.
ඉතින් මීට අමතරව කලින් කිව්ව දේවල්ම තමයි ඔක්කොම තියෙන්නේ. මේකේ 128GB version එක ආසන්න වශයෙන් රුපියල් 2,20,000කට විතර කිට්ටු ගන්නකට මිලදී ගන්න හැකියාව තියෙනවා. ඒත් එක්කම GB 256 version එක අපිට $1,199. ඒ කියන්නේ ආසන්න වශයෙන් 2,50,000ක් විතර වේවි. ඒත් එක්කම $1,399ට අපිට 512GB version එක අරගන්න පුළුවන්. ඒ කියන්නේ ආසන්න වශයෙන් රුපියල් 2,90,000ක් විතර මේ ස්මාර්ට්ෆෝන් එක වෙනවා. ඉතින් මේ විදිහට තමයි iPhone 12 series එකේ මිල සූත්‍රය යන්නේ. ඉතින් ස්පෙસિෆිකේෂන්ස් හැම දෙයක්ම ඔයා දකින්න නැති ඩිසයින් එක කොයි වගේද කියලා ඔයා දකින්න නැති කලර්ස් වලින් ඉඳගෙන හැමදේම. ඉතින් මං හිතනවා 12 series එක ගැන මේ වෙද්දි රිලීස් කරන්න කලින් මට හොඳ අයිඩියා එකක් එන්නේ නැති කියලා. ඉතින් මට දැනගන්න හම්බෙච්ච දේවල් මට දකින්න හම්බෙච්ච රූමර්ස් අනුව තමයි මම මේ වීඩියෝ සකස් කරේ. ඔයාත් මීට වඩා දේවල් දන්නවා ඇති. අපි කතා කරමු පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ. වීඩියෝ ගැන මොකද හිතන්නේ කියලා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ ෂෙයා කරනකොට දැනගන්න. ඒ වගේ පල්ලෙහා තියෙන උඩට සබ්ස්ක්‍රයිබ් බටන් ප්‍රෙස් කරොත් ඉස්සරහට මේ වීඩියෝස් ගාඩම ගෙන ගන්න හැකියාව තියෙනවා. අපි ආයතන තිරිගෑම එක ඔයාලා හැමෝටම සුබ දවසක්.